රනිල් වික්‍රමසිංහ රනිල් රාජපක්ෂ ආණ්ඩුවේ මර්ධනය ක්‍රියාත්මකයි වර්ධනය වෙලා තියෙන වසන්ත සිරිදම් මහාමුදුරුව වෙනුවෙන් අද මේ වෙනකොට සියලුම දෙනා ශිෂ්‍ය බල මණ්ඩලය වගේම අරගල කරුවන් ඒ වගේම සාමාන්‍ය පුරවැසියන් ඒ වගේම විශේෂත්වයක් අද දකිනවා අම්මල තාත්තල සෑහෙන ප්‍රමාණයක් මේ වෙනකොට සහභාගී වෙලා තියෙනවා මොකද රටේ දරුවන් වෙනුවෙන් රටේ අනාගතය වෙනුවෙන් වසන්ත සිරිදම් මහාමුදුරුව කතා කරේ ඒ වෙනුවෙන් අපි පාට බැහැලින රටේ ජනතාව වෙනි සියලු දෙනා එකතු වෙන්න රට රකින්න දේශය රකින්න මාතෘභූමිය රකින්න සටන වෙනුවෙන් වසන්ත සිරිදම් මහාමුදුරුව බේරා ගැනීමෙන් අදට දින 90ක් කිසිම සත්‍යක් නැහැ ආණ්ඩුවෙන් බලාගෙන ඉන්නේ මොකද වෙන්නේ කියලා හැබැයි අපි ක්‍රියාත්මකයි අරගෙන කරුවා වානේද ගියේ පාගමන ඔව් මං තමයි පාගමන ගියේ එදා පාගමන වැලැක්කුවා එදා අපිට බෝඩ් එක උස්සන් එන්න දුන්නේ නැහැ වසන්තගේ සිරිදම් මහාමුදුරුවගේ අද අපි ඇඳගෙන යනවා දැන් පුළුවන් නම් ඇවිල්ලා ගලවන්න කියලා අපි පොලිසියට කියනවා අපි පොලිසියට කියනවා එදා අපිට බෝඩ් එක අරන් එන්න දුන්නේ නැහැ දැන් පුළුවන් නම් මොකද කරන්න පුළුවන් කියලා අපි මේ සමරන නවත්තන්නේ නැහැ කොටින්ම කියනවා නම් අපි මේ සමරන්නේ කියලා ක්‍රියාත්මක කරනවා මොකද කිව්වා අපි මේ රනිල් රාජපක්ෂේ මර්ධනය ඉදිරියේ මිනිසුන්ගේ ජීවත් වීමේ අපහසුතාවය දැන් ළමයින්ට පොත්පත් ටික ගන්න වෙන්නේ නැහැ ලබන අවුරුද්දේ ඒව දෙමව්පියන්ට වැටහෙනකොට දෙමව්පියෝ අපි එන්නේ නැහැ දෙමව්පියෝ නිකම්ම පාර්ටේයි කියලා අපි බලාපොරොත්තු වෙනවා වසන්තවත් සිද මහන්දරලා නිදහස් කරන්න දරුව අපි මේ සැප දිගටම දියත් කරනවා